හායි හායි ගුඩ් මෝර්නිං යාළුවනේ. මේ රායේ මං වැඩ කරන තැන. මේක තමයි මගේ රස්සාව. බ්ලොග් එක කපන එක තමයි මං කරන්නේ. මේ අද දවසේ ටික. අනුපු ඒවා ඉවරයි. ආයි අනන්න ඕන. මේක තියෙන්නේ තිස්සමහාරාමේ ජනාධිපති ඉස්කෝලේ ගාව. තිස්සමහාරාමේ කට්ටිය නම් දන්නවා, දැකලා ඇති. මං එතන තමයි ඉතින් වැඩ කරන්නේ දැන් අවුරුද්දකට කිට්ටු වෙන්න වෙනවා මං හිතන්නේ. බ්ලොක් ගල් කපන එක තමයි කරන්නේ. දැන් දවස් දෙක තුනක ඉඳන් වැහි බීරාණියක් තියෙනවා. වහින්නේ නම් නෑ හැබැයි. ඔය කට්ටියට මොන පාටට පේනවද දන්නේ නෑ. අහස නම් කළු පාටයි හැබැයි. වැහි බීරාණිය තිබ්බයි කියලා ගෙදරට වෙලා හිටපුවම කන්න හම්බෙන්නේ නෑනේ. ඒක හන්ද ඉතින් වැඩට ඇවිල්ලා වැස්සොත් එහෙමයි නැත්තම් එහෙමයි කියලා ගල් කපනවා. ඕ ඕක තමයි තාත්තේ. සිමෙන්ති කියන්නේ ජීවිතය වගේ තමයි. එහෙනම් යාළුවනේ මේකත් බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. නෑ, සබ්ස්ක්‍රයිබ් කරන්න නෑ, සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ. සබ්ස්ක්‍රයිබ් කරන් යන්න මතක ඇතුව.